නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සන්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සන්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සන්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 සාදු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. අද ධර්ම දානමය පින්කමේ මාතෘකාව නිවන් මඟ සහ නිවන් මඟට ඇති සියුම් බාධා පිළිබඳ ධර්ම දේශනාව. බොහොම වැදගත් මාතෘකාවක්. අපිට සාකච්ඡා කරන්න බොහොම පැති කිහිපයක් තියෙනවා. පින්වතුනි මේ බණහන ගොඩක් දෙනෙක් මම විශ්වාස කරනවා සසර ආව ඇති. දැන් මේ සංසාරේ ඉවර කරගන්න ඕනේ කියන තැනින් නිවනම අරමුණු කරගෙන, කියන්නේ සත්‍යම අවබෝධ කරගෙනම ධර්මයේ ශ්‍රවණය කරනවා ඇති කියලා. ඒතර සත්‍ය අවබෝධයට යනකොට ලෝකයේ තියෙන යථාර්ථය වැටහෙන්නට ඕනේ. ලෝකය අවබෝධ කරගන්න ඕනේ. ලෝකය අවබෝධ කරනවා කියන එක ඒක අපි සක්වල පැත්තෙන් ඉඳලා ලෝකෙ බැලුවත්, ඒ වගේම තමයි අපි අපේ මේ පැත්තෙන් දැන් අහස පැත්තට බලලා සක්වල බැලුවත්, ඔය උඩින් ඉඳලා පල්ලෙහාට බැලුවත්, පල්ලෙහා ඉඳලා උඩට බැලුවත් අපිට පේන්න ඕනේ අවසානයේදී මේ පැවැත්ම කියන කාරණාව තියෙන, පැවැත්ම කියන කතාවේ තියෙන මහා භයානකම තහ සසර වැරද්ද මොකද්ද කියන කාරණාව. ඉතින් මේ වැරද්ද තමයි ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් අපි අතරම සත්‍ය අතරම පෙරම් පුරලා සත්‍යයෙන් අනුලිප්ත වෙලා උතුම් බුද්ධ රාජ්‍යය පහළ කරලා ලෝකයට දේශනා කරන ධර්මය. එතකොට මේ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ ගුරුතන්හි තබාගෙන පුද්ගලයෝ නෙමෙයි, එක එක පුද්ගලයෝ ගුරුතන්හි තියාගෙන නෙමෙයි මම මේ කියන්නේ, බුදුහාමුදුරුවෝ ගුරුතන්හි තබාගෙන ධර්මයේ විමසනවා නම් අපිට පුළුවන් වෙනවා මගේ පින්වතුනි බුදුහාමුදුරුවෝ කියපු ධර්මයේ ගැඹුර මේ ඕනෙම කෙනෙක් කියන ධර්මයක් හරහා, හැබැයි ධර්මයට විනයට එකඟව අවබෝධ කරගන්නට අපි අපේ හදවතට එකඟව විමසුවොත්. එතකොට අපි අපේ හදවතට එකඟව මේක විමසනවා කියලා කියන්නේ පුද්ගල සරණ යන එකක් නෙමෙයි. බුදුන් සරණ යන, දහම් සරණ යන, සංඝුන් සරණ යන, තෙරුවන් ගුණය සරණ යන වැඩපිළිවෙල. තෙරුවන් සරණ යනවා කියන තැනට එනකොට එතන වැඩ ඉන්නේ බුද්ධ රත්නය, ධර්ම රත්නය, සංඝ රත්නය. තෙරුවන් වෙන් කරන්න බෑ. තෙරුවන් කවුරු හරි වෙන් කරනවා නම් අද ඒ තාම සෝචනීය තත්ත්වයක්. හොඳයි. තෙරුවන් ගුණය අවබෝධ කරගන්නවා කියන තැනට සසර අගුණය තේරෙන්නට ඕනේ. මොකද තෙරුවන් කියන්නේ සසරට අයිති එකක් නෙමෙයි. සසරෙන් එතර වෙච්ච ස්වභාවය, එතර වුණ නුවණ කියන තැනට තමයි තෙරුවන් කියන්නේ.
තෙරුවන අවබෝධ වෙන නම් සසර හරියටම තේරෙන්නට ඕනේ. මොකද සසරේ වැරද්ද විදිහට වැටහුනොත් තමයි නිවන ගැන කතා කරන්න පුළුවන් වෙන්නේ. නැත්තම් නිර්වාණ අවබෝධයටපත් වෙන්නේ. සසරේ වැරද්ද නොදන්නා තාක්කල් නිවනක් ගැන කතා කරන්න බෑ. සසරේ වැරද්ද අඳුන ගන්න සසර පරිශ්‍රණය කරන්නට ඕනේ. සසර පරිශ්‍රණය කරන්නට තමන්ට ලැබිලා තියෙන ජීවිත කාලයේ තමන්ට ලැබිලා තියෙන අවස්ථාවෙන් උපරිම ඵල ප්‍රයෝජන නෙලා ගන්න දක්ෂ වෙන්නට ඕනේ. ඒ දක්ෂතාවය ඇති කරගෙන නිර්වාණ අවබෝධය පිණිස වෙහෙස මහන්සි වෙන යම් පිරිසක් ඉන්නවා නම් ඒ ඇත්තන්ටයි මේ ආමන්ත්‍රණය. නැතුව මේ කතා හොයන්නේ නැති ධර්මය විවේචනය කරන්න හොයන එක එක්කෙනා කියන ධර්මය හරිද වැරදිද නැත්නම් මේ හාමුදුරුවෝ මේක තේරුම් අරන්ද කියන්නේ නැද්ද කින්ද මන්ද කියලා එහෙම හොයන තැනකට නෙමෙයි. බුදුහාමුදුරුවන්ගේ ධර්මය කියනවද නැද්ද කියන තැනින් ධර්මය විමසන්න කැමති පිරිසකට අද දවසේ දේශනාව විවෘතයි. භාග්‍යවතුන් වහන්සේ පෙන්නපු ධර්මය තේරුම් ගන්න කැමති පිරිසකට භාග්‍යවතුන් වහන්සේ පෙන්වන්නේ පවතින ධර්මයක් නෙමෙයිනේ. බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ නවතින්න. එතකොට සාරාංශක කල්පලක්ෂයක් පුරාවට මහා කල්ප අසංඛ්‍ය ලක්ෂයක් පුරාවට මහා කල්ප ලක්ෂයක් පුරාවට සමා වෙන්න. මහා කල්ප 4ක් මහා කල්ප 4 ලක්ෂයක් ඒ වගේම තමයි මහා කල්ප 8 ලක්ෂයක් මහා කල්ප 8 ලක්ෂයක් විදිහට ඔක්කොම මහා කල්ප 20 ලක්ෂයක් අපේ භාග්‍යවතුන් වහන්සේ මනෝ ප්‍රනිදාන වචී ප්‍රනිදාන කාය ප්‍රනිදාන සම්පූර්ණ කරනවා. ඒත් අපේ බෝසත්යන් වහන්සේ මහා බෝසතාණන් වහන්සේ එච්චර කැපවීමක් කරලා තමයි ප්‍රඥාධික බුදුවරයෙක් විදියට මේ බුද්ධ ශාසනය ජීවමාන කරන්න. එතකොට මගේ බුදුහාමුදුරුවෝ ඒ කරපු කැපකිරීමට අපි වටිනාකම දෙන්න ඕනේ. ඒ වටිනාකම අපිට ප්‍රමාණ කරන්න බෑ. ඒකට මගේ බුදුහාමුදුරුවන්ගේ ශාසනයේ වචනයක් හරි අද මගේ අතින් වැරදෙනවා නම් මගේ බුදුහාමුදුරුවන්ගේ ශාසනයේ අර්ථයක් ධර්මයක් මගේ අතින් විකෘති වෙනවා නම් මගේ බුදුහාමුදුරුවන්ගේ ශාසනයේ බණ කියන වෙලාවේ මේ දේශනාව කරගෙන යන වෙලාවේ කිනම් හෝ අඩුපාඩුවක් මගේ අතින් සිද්ධ වෙනවා නම් ඒවට මට විඳවන්න වෙනවා මම හොඳටම දන්නවා ඒක. මොකද මා කරන දේ තමයි මට ප්‍රතිඵල ලැබෙන්නේ. එතකොට සංසාරේ ඕන තරම් මේ ශාසන වරද්දගෙන තියෙනවා. දැනුත් ඒ ශාසනය වරද්ද ගන්න පුළුවන් හැකියාව මට වගේම ඔබට වගේම මටත් අපි හැමෝම ගාවම තියෙනවා. මෙන්න මේ ශාසනය වරද්ද ගන්න පුළුවන් හැකියාවම නොහැකියාවක් වෙන තැනට තමයි අපි භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි සද්ධාවෙන් ධර්මය විමර්ශනය කරමින් සංඝ ගුණය අවබෝධ කරගන්න මහන්සි වෙන්නේ. එතකොට සංඝ ගුණ අවබෝධය තුල සීල ශාසනයත්, ධම් ගුණ අවබෝධය තුල අනිමිත්ත අපනිහිත ශුන්්‍යත ඥාන දර්ශනය මුල් කරගත සමාධි ශාසනයත්, බුදු ගුණ අවබෝධය තුල විමුක්ති ඥාන දර්ශනය කියන තැනින් විමුක්ති අවබෝධය කියන තැනින් නිබ්බාන ධාතුවත් ප්‍රතිවේද කරගන්න තමයි මේ අනුපූර්ව ශික්ෂාව අනුපූර්ව ප්‍රතිපදාව. සුබෝධ හාමුදුරුවෝ යම් දේශනාවක් සිද්ධ කරනවාද එය සුබෝධ හාමුදුරුවන්ගේ දේශනාවක් නොවන බවටත් එය තථාගත බුද්ධානුශාසනාවක් බවටත් මට තියෙන එකම සාක්කිය තමයි තෙරුවන් ගුණය මුල් කරලා මේ ධර්මය විවරණය කරන්න මහන්සි වෙන එක. එතකොට ඒ තුලම තමයි අපිව හොයාගන්න පුළුවන් වට පරිසරය සැකසෙන්නේ. එතකොට තමන් අවබෝධ කරගන්නවා කියන තැන මම හැමදාම විශ්වාස කළේ මට මාව අවබෝධ කරගන්න මට ගයිඩන්ස් එකක් ඕනේ. ඒ ගයිඩන්ස් එකට එකම සුදුස්සා තමයි මගේ බුදුහාමුදුරුවෝ. ඒ බුදුහාමුදුරන්ගේ ධර්මය වරද්ද ගන්න නැතුව මේ ගමනේ යන්න ඕනේ කියන තැන තමයි අදටත් තියෙන එකම අර්ථය සහ විශ්වාසය. ඒතකොට ඒ විශ්වාසයෙන් භාග්‍යවතුන් වහන්සේමයි පිළිසරණ, ධර්මයමයි පිළිසරණ, සංඝ ගුණය අවබෝධ කරගන්නයි මේ වෙහෙස. එතකොට ඒ උදෙසා අපි අද සාකච්ඡා කරමු නිවන් මඟ සහ නිවන් මඟට ඇති සියුම් බාධා පිළිබඳව. නිවනට මඟ වෙන්නේ සසර වැරද්ද අඳුනා ගන්න තැනින්මයි. සසර වැරද්ද අඳුනා ගන්න තමන් දිහා බලන්නට ඕනේ. අනුන් දිහා බලනවා කියන තැනට එහා ගිහිල්ලා තමන්ගේ වැරද්ද අඳුනා ගන්න මහන්සි වෙන පැත්තකට එන්න ඕනේ. මොකද සසර පවතින්නේ මම යන්නේ. සසර පවතින්න ඕනෙලා තියෙන තමන්ටනේ. ඒකට තමන් ගාව තියෙන පැවැත්මේ හැකියාව කොච්චර දරුණුද? තමන් ගාව තියෙන පැවැත්මේ හැකියාව කොච්චර තීව්‍ර වේදනවාද කියන පරේක්ෂණය අපි කරන්නට ඕනේ. අපි එකට කියනවා ආර්ය පරේක්ෂණය කියලා. දැන් මේ පරේක්ෂණය කරගෙන යනකොට බුදුහාමුදුරුවෝ පෙන්නනවා අපිට ෆයිට් කරන්න තියෙනවා සේනා 10ක් එක්ක. අපිට තියෙනවා යුද්ධ කරන්න සංසාරයෙන් එතර වෙන එක ලේසි පහසු වැඩක් නෙමෙයි. ඒක යුද්ධයක්. ඊටාම උපායශීලී සූක්ෂම යුද්ධයක්. මේ යුද්ධය කරන්න අපිට දිනවා මාර සේනාවක් එක්ක ෆයිට් කරන්න. මාර කියන වචනේ කියනකොටම මට නම් ටක් ගාලනේ මමත්වයේ කියන එක. පැවැත්ම කියන එක. මාර කියන වචනේ කියනකොටම මට එන්නේ පැවැත්ම කියන එක. ඒකට මාර වැඩපිළිවෙල හමාර කරගන්නවා කියන තැනට තමයි ඔන්න පැවැත්මෙන් නිදහස් වීම නැත්තම් නැවැත්ම. නැත්තම් මේ සසර නවතිනවා කියන එක. ඒකට සසර නවත්තන්න, සසර නතර වෙන්න, සසර පවතින වැඩපිළිවෙලින්ම නිදහස් වෙන්න
මාරයාගේ ක්‍රියාකාරීත්වය හෙවත් මාර සේනාවේ සූක්ෂමතාවය, මාර සේනාවේ තියෙන චරපුරුෂත්වය, මාර සේනාවේ තියෙන සියලුම හැකියාවන් අපි අවබෝධ කරන්නට ඕනේ. මොකද තමන් එක්ක සටන් කරන සේනාවේ හැකියාව නොදෙන සටන් කරන්න ගියොත් බොහෝ වෙලාවට පරාද වෙනවා. හැබැයි හැකියාව හරියටම දැනගත්තොත් කුඩු කල්ලම දාන්න පුළුවන් ඉස්සරහා සේනාව. එතකොට මාර සේනාව කුඩු කල්ලා දාන්න නම්, මාර සේනාව විනාශ කල්ලා දාන්න නම් මාර සේනාව අවබෝධ කරගන්න ඕනේ. මාර සේනාව අවබෝධ කරගන්න බුද්ධියේ අග්‍ර මහා බුද්ධ්‍යංශ ප්‍රධානියා වෙච්ච තථාගත අරහත් ගෞතම සම්බුදුරජාණන් වහන්සේ මේ භද්‍ර කල්පයේ මාර සේනාව පරාජය කරන්නට මහා සේනාධිනායකයෝ 5 දෙනෙක් පහළ වෙනවා. කකුසඳ බුදුරජාණන් වහන්සේ, කොණාගමන බුදුරජාණන් වහන්සේ, කාශ්‍යප බුදුරජාණන් වහන්සේ, ගෞතම සම්බුදුරජාණන් වහන්සේ, මෛත්‍රිය මහා බුදුරජාණන් වහන්සේ කියන බුදුරජාණන් වහන්සේලා 5 නම අතරින් මේ මහා භද්‍ර කල්පයේ ඒකාලෝක කරමින් ඔබ අප හැමදෙනා කෙරෙහි අනුකම්පාවෙන් මේ මහා භද්‍ර කල්පයේ තුල සංසාර විමුක්තිය සලසා ගැනීමට වෙහෙසෙන සෑම සිළු දෙනා වෙනුවෙන් පහළ වෙච්ච මහා සේනාධි නායකයාණන් වහන්සේ තමයි ගෞතම සම්බුදු රජාණන් වහන්සේ. ඒ සම්බුදුරජාණන් වහන්සේ තමයි සමන්ත භද්‍ර. ඒ සම්බුදුරජාණන් වහන්සේ තමයි බුදුරජාණන් වහන්සේ තමයි අපේ රජ්ජුරුවෝ. ඒ බුදුරජාණන් වහන්සේ තමයි සියලුම බෞද්ධයන්ට අම්මා තාත්තා. ඒ බුදුරජාණන් වහන්සේ තමයි සියලුම දෙනාට මේ ශාසනය ශාසනානුලෝමික දායාදේ ලබා දුන්න මහා ගුරුවරයා. වෙන ගුරුවරු නැහැ පින්වතුනි. අද කාටවත් ඒ වගේ ගුරුවරයෙක් වෙන්න බෑ. අද ඉන්නවනම් ඉඳලා හිටලා කොහෙන් හරි ඔය කල්යාණ මිත්‍රයා කියන තැනින් මේ යාළුවෙක් විදිහට ඇවිල්ලා ධර්මයක් කියන කෙනෙක් ඉන්න පුළුවන්. හැබැයි අද බුදුවරු පහළ වෙන්නේ නැහැ. කෙලින්ම කියනවා සම්මා සම්බුදුවරු අද පහළ වෙන්නේ නැහැ. අද පහළ වෙනවා නම් පහළ වෙන්නේ රහතන් වහන්සේ නමක් නැත්තම් ශ්‍රාවක පාරමිතාවක් සම්පූර්ණ කරගන්න අය පහළ වෙන්න පුළුවන්. හැබැයි සම්මා සම්බුදුවරු අද පහළ වෙන්නේ නැහැ. කවුරු හරි නොකියා හෝ කියනවා නම් තමයි බුදු කියලා. ඒ කියන්නේ එතන පොඩි වැරද්දක් තියෙනවා. ඒක බලන්න වෙනවා. කොහොම හරි මගේ පින්වතුනි, සමන්ත භද්‍ර වූ ඒ මහා සම්බුදුරජාණන් වහන්සේ ජීවමාන අප සුගත තථාගත භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අපි තේරුම් ගන්න යනකොට මේ ලෝකයේ තියෙන අසරණකම උන්වහන්සේ හරියටම අවබෝධ කළා. උන්වහන්සේ හරියටම අවබෝධ කළා ධර්මයෙන් රැවටෙන විදිහ, කාමයෙන් රැවටෙන විදිහ, ඒ වගේම තමයි මේ ධර්මය බුදුහාමුදුරුවෝ ඊතර වෙන්න දේශනා කරන ධර්මයම අල්ලගෙන වැරදෙන විදිහ ගැන ඉතාම ලස්සනට මගේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. ඒ වගේම තමයි කාමයේ නිසා රැවටෙන විදිහ, කාමයේ තියෙන ප්‍රශ්නය. ඒ වගේම තමයි රූපය මේ රුප්පණය වෙන, වීම දැන වෙන, හඳුනා ගන්න, සංස්කරණය වෙන, දැන හඳුනා ගන්නා වූ මේ සමස්ත වෙනන ඇහෙන දැනෙන දිට්ඨ සුත මුත විඤ්ඤාත ක්‍රියාවලියේ වැරද්ද. මේ සමස්ත වැරද්ද භාග්‍යවතුන් වහන්සේ හරියටම අවබෝධ කළා. අවබෝධ කරලා මේ වැරද්ද විනාශ කළා දාන ප්‍රතිපදාව දුන්නා. ඒක අනුපූර ශික්ෂා, අනුපූර ප්‍රතිපදා. ඒක අද ඔය දේශනා කරන විවිධාකාර දේශනාවල සමාලලට අපිට ඇහෙනවා මේ අනුපූර ශික්ෂා, අනුපූර ප්‍රතිපදා ඕනේ නැහැ. කෙලින්ම ප්‍රඥාව තියෙනවා නම් මේක කරගන්න පුළුවන් කියලා. ඔව්. ප්‍රඥාවෙන් තමයි ශාසනය අල්ලගන්නේ. හැබැයි ප්‍රඥාව පහල කරගන්න සීලයේ පදනම හදා ගන්නට ඕනේ. සීලයේ පදනම කියලා කියන්නේ ප්‍රඥාවෙන්ම කෙරෙන්න ඕනේ වැඩක්. ඒතර සීලයයි ප්‍රඥාවයි ශාසනය උගන්වන සීලයයි ප්‍රඥාවයි වෙන් කරන්න බෑ. ශාසනය සංඝ ගුණයයි බුදු ගුණයයි වෙන් කරන්න බෑ. ඒවා එකට වැඩෙන්නේ. එතකොට මේ ಗುಣ වැඩෙන අවබෝධය පහල කරගන්න යනකොට අපි මේ ප්‍රශ්නය පරේෂණය කරන්න ඕනේ. මේ පරේෂණයට වෙලාව අරගෙන, කාලය අරගෙන ධර්ම සාකච්ඡාව කරමින් මේක විමර්ශනය කරමින් යනකොට තමයි අපිට ක්‍රමානුකූලව මේක වැටහි එන්න ගන්නෙ. තෝකන් කණේ ගන්නේ. එකපාර තේරෙන එකක් නෙමෙයි. ඉතින් නිරන්තර කල්යාණ මිත්‍ර ආශ්‍රය සද්ධර්ම ශ්‍රවණය කියන තැනින් අපි ධර්මයේ පරේෂණය කරන්නට ඕනේ. ඒ පරේෂණය තුළ අපිට පරේෂණය කරන්න තියෙන ධර්මතාවය. ධර්මතාවය කියලා කියන්නේ ලෝකයේ දරා සිටින ස්වභාවය. දුගති ධර්ම, සුගති ධර්ම. අහස බලා අහසම පිරික්සු, පොළව බලා පොළවෙන් වැඩගත්තු, අහස පොළව මැද බුදු උන මිනිස්සු අපට කිව්වේ හිරු දෙවිඳුගේ මිනිස්සු. අහස බලා අහසම පිරික්සු කියලා කියන්නේ සුගති ධර්මය. පොළව බලා පොළවෙන් වැඩගත්තු කියන්නේ දුගති ධර්මය. අහස පොළව මැද බුදු වුණා කියලා කියන්නේ මජ්ජේන තථාගතේන අபிසම්බුද්ධා කියන මේ සමස්ත ධර්මතාවෙම අනාත්මය නැත්තම් ධර්මයේ තියෙන හරසුන් භාවය නැත්තම් ධර්මයේ තියෙන මේ නුසුදුසු ස්වභාවය නැත්තම් මේකේ තියෙන අර කියන්නේ
ආත්ම කියලා ගන්න සුදුසු නැති ස්වභාවය. නැත්තම් මෙතන තියෙන මමෙක් කියලා පනවන්න සුදුසු එකක් තියෙනවාද කියන තැනට මමයාගේ වැරැද්ද අඳුන ගන්න තැනකට කතා කරන දහමක්. අනාත්මය. තථාගතයන් වහන්සේගේ බුද්ධ වචනේ අනාත්ම ධර්මතාවයක්, ධර්මයක්. ඒතර අනාත්ම ධර්මය අවබෝධ වෙන්න නම් ආත්මය හරියටම තේරෙන්න ඕනේ. ආත්මය තේරෙන්න නම් ආත්මවාදී දෘෂ්ටිය තේරෙන්න ඕනේ. දෘෂ්ටිය තේරෙන්න නම් මිච්ඡාව තේරෙන්නට ඕනේ. මිච්ඡාව තේරෙන්න නම් 63ක් මිත්‍යා දෘෂ්ටි, 62ක් මිත්‍යා දෘෂ්ටි වෙච්ච මේ මහා බ්‍රහ්ම ජාලාව තේරෙන්නට ඕනේ. බ්‍රහ්ම ජාලාවෙවත් මේ සංසාරයේ ඉහිලලා තියෙන මහා කුඩය, මහා දැල තේරුම් ගන්නට ඕනේ. මේ දැල තේරුම් ගන්නවා කියන දැනට භාග්‍යවතුන් වහන්සේ ලස්සන වචනයක් දුන්න අෂ්ටලෝක ධර්මතාවය. අෂ්ටලෝක ධර්මතාවයෙන් කම්පා නොවන නුවණ. පැරණි කම්මුතුන් මෙතන මෙන්න මෙහෙම කවියකුත් කියලා දිනවා. මුළු ජීවිතය ඉහෙලන ලද කුඩයක්ය, අටලෝ දහම එහි එක එක නනයක්ය, මිනිසා විසින් උසුලා යන කුඩ කණුවක්ය, මරණය කුඩේ අකුලන පොඩි ඇනයක්ය. මුළු ජීවිතය, සමස්ත ජීවිතය කියලා කියන්නේ මේ මහා කුඩේ. කියන්නේ අපේ ජීවිතය කියන්නේ මේ දැලම තමයි. මේ කෙලෙස් දැලයි ජීවිතයයි වෙන් කරන්න බෑ. ජීවිතය කියන්නේ දැලමයි, දැල කියන්නේ ජීවිතයයි. මේක මහා මර උගුලක්. එතකොට ජීවිතය නැමැති දැල, මේ මහා බ්‍රහ්ම ජාලය ඉහළලා තියෙන කුඩයක් වගේ කියලා කියනවා. ඒ කුඩේ කැරකෙනකොට ලාභ අලාභ, යස අයස, නිന്ദා ප්‍රශංසා, සැප දුක, ඔය කියන අට ධර්මතාවය කැරකෙනවා. අටේ අටක ගහ තමයි ඉන්නේ. අටේ අට මොකද්ද අටේ අට? ඉන්ෆිනිටිය. ඉන්ෆිනිටි එක. සංසාරයේ නැමැති ඉන්ෆිනිටි එක. මෙන්න මේක මේ වැඩපිළිවෙල ක්‍රියාත්මකයි. එතකොට මේ අට ආකාරයෙන් ක්‍රියාත්මක වෙන මේ වැඩපිළිවෙල, මෙන්න මේ වැඩපිළිවෙල සංසාරය කෙලවරක් පේන්නේ නැහැ කියලා භාග්‍යතුන් වහන්සේ කියනවා. අනවතග්ගම් භික්කවේ පුබ්බා කෝටින පඤ්ඤා. අනවතග්ග භික්කවේ කියන ඔය අනමතග්ග සංයුක්තයේ දේශනා කරන පාළි පාඨයක් තියෙනවා. පින්තුනි මට සමා වෙන්න, මගේ පාළි දැනුම ටිකක් මදි. නමුත් මම උත්සාහ කරනවා පාළි ධර්මයේ ඉගෙන ගන්න, මේ පාළි කියන වචන ඉගෙන ගන්න. මගේ භාග්‍යතුන් වහන්සේගේ ඔය අනමතග්ග සංයුක්තය විග්‍රහ කරනවා මේ සංසාරේ කෙලවරක් පනවන්න බෑ කියලා. කියන්නේ සංසාරේ කෙලවරක් පේන්නේ නැහැ කියලා. පනවන්න මේ සංසාරේ කෙලවරක් පේන්නේ නැහැ කියලා කියනවා. පුබ්බා කෝටින පඤ්ඤාය. කෙලවරක් පේන්නේ නැහැ. කෝටි අනන්ත කෝටියක්. මෙතන කෝටියක් කියන්නේ අනන්තයක් කියන එක. අනන්තයි. කෙලවරක් පේන්නේ නැහැ. කෙලවරක් නොපෙනෙන මේ සංසාර චක්‍රය. කෙලවරක් නොපෙනෙන චක්‍රය. එතකොට මේකේ මේ රැවටිල්ල, මේ වැරද්ද හොයාගන්න යනකොට අපිට බුදුහාමුදුරුවෝ දෙන 10 දෙනෙක් ඉන්නවා අල්ලගන්න. මේ 10 දෙනාව අල්ලගත්තොත් අපිට කුඩේ අකුලන්න පුළුවන්. කුඩේ විනාශ කළම දාන්න පුළුවන්. කුඩේ අකුලනවා කියන තැනට මරණය කුඩේ අකුලන පොඩි ඇණයක් කියන තැන ඇත්තටම මරණය කියන්නේ කෙලෙස් මරණය කියන එක, නැත්තම් පිරිණිවීම කියන එක. සංසාරයෙන් එතර වීම කියන එක. එතකොට මේක අකුලලා දාන්න නම් මේ කුඩේ කියන්නේ මේ සංසාරයේ නැමැති ඉහළාගෙන ඉන්න මේ කුඩේ අකුලා දාන්න. සංසාරයේ නැමැති මේ ධර්මතාවයෙන් නිදහස් වෙන්න, සංසාරය විනාශ කරලා දානවා කියන දැනට මම මාව හොයන්නට ඕනේ. පැවැත්ම හොයන්නට ඕනේ, සසර හොයන්නට ඕනේ. ඒකට සතිපට්ඨානිය මුල් කරලා සිහියෙන් මේ ගමන යනවා කියන තැනින් අද මම බලාපොරොත්තු වෙනවා මාරසේනාව විග්‍රහ කරන්න. මොකද නිවන් මාර්ගයට තියෙන සියුම්ම බාධක ටික තමයි ඔය මාරසේනාව. හැබැයි මේකේ සියුම් බව කොච්චරද කියලා කියනවනම් මාර්ගයේ මුලත් අඳුන ගන්න තියෙන මේ සියුම් බවමයි, මාර්ගයේ මැදත් අවබෝධ කරගන්න තියෙන මේ සියුම් බවයි, මාර්ගයේ අවසානයේත් අවබෝධ කරගන්න මේ සියුම් බවම තමයි. එතකොට මේ කෙලෙස් ප්‍රශ්නේ තියෙන දරුණු කම, කියන්නේ අපිමයි කෙලෙස් වෙන්නේ, අපිම අපිව අවබෝධ කරගන්නවා කියන තැනට අපි අපිව විනිවිද යනවා කියන අර්ථයට කෙලෙස් ප්‍රශ්නේ අවබෝධ කරන්නට සංස්කාර ධර්මතාවය, ක්ලේශමාර, ස්කන්ධමාර, මච්චුමාර, දේවපුත්‍රමාර, අபிසංකාරමාර ආදී වශයෙන් ක්ලේශමාර, ස්කන්ධමාර, ඒ වගේම තමයි ක්ලේශමාර, ස්කන්ධමාර, මච්චුමාර, දේවපුත්‍රමාර, අபிසංකාරමාර ආදී වශයෙන් කියන මේ සමස්ත පංචමාරයන්ගෙන් විග්‍රහ කරන්නේත් මේ මාර සේනාවම තමයි. කොහෙන් ආවත් මාරයාම තමයි. මාරයා කියන්නේ මමත්වය, ආත්ම වැඩපිළිවෙල. එතකොට මේ ආත්ම කරගෙන අපි ඉන්න, නැත්නම් මේ ආත්ම වෙලා තියෙන සසරේ ස්වභාවය විනිවිද යනකොට බුදුහාමුදුරන්ගේ අනුශාසනාව කාමය, අරති උච්චති, කුසලයට තියෙන අකමැත්ත. ඒ කියන්නේ සංසාරයෙන් එතර වෙන්න තියෙන කෞශල්‍යයට තියෙන අකමැත්ත. සංසාරයෙන් එතර වෙන්න කැමති නෑ. ඒක පස්සට දානවා. අරති උච්චති. කුප්පිපාසති. බඩගින්න සහ පිපාසය, මේ කයට දැනෙන බඩගින්න සහ පිපාසයට වහල් වෙලා ඉන්නවා. තණ්හාව,
පරිදේවයට ආසා කිරීම, ඒ කියන්නේ තණ්හාව, ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස කියන සියලු දුක් විඳින්න තියෙන කැමැත්ත. එතකොට පැවැත්ම කියන්නේ කැමැත්තමයි, කැමැත්ත කියන්නේ පැවැත්මමයි. එතකොට කැමැත්තයි පැවැත්මයි වෙන් කරන්න බෑ. එතකොට පැවැත්මට කැමැත්ත සමානයි සසර, නැවැත්මට කැමැත්ත සමානයි ඡන්ද irdipaade. එතකොට ඡන්ද irdipaade තුල තමයි ඡන්ද රාගය අපිට අවබෝධ කරගන්න පුළුවන් ඉන්නේ. අපි දැන් ඒක විග්‍රහ කරගනිමු. තීන මිද්දේ. කයට දැනෙනවා නිදිමත අලසකම. කයට නිදිමත අලසකම ප්‍රකට වෙන්නේ කෙලෙස් නින්දේ තියෙන බලවත්කම නිසාමයි. ඒ කියන්නේ රාග දේශ මොහයෙන් මිද්ද වෙන ස්වභාවයේ තියෙන බලවත්කම නිසාමයි. ඊළඟට බය. පැවැත්ම නැති වෙයි කියන බය, ලොකුම බය අපිට තියෙන මහා දරුණුම බය. ඊට පස්සේ සැකය. සැකය මොකද්ද? සැකය තමයි ධර්මයේ සැක කිරීම. භාග්‍යවතුන් වහන්සේව සැක කරන එක ඊටාම දරුණු ප්‍රශ්නයක්. තමන්ව කොච්චර සැක කරගත්තත් කමන්නේ බුදුහාමුදුරන් නම් සැක කරන්න යන්න එපා. මොකද බුදුරජාණන් වහන්සේව සැක කරනවා කියලා කියන්නේ බුදුහාමුදුරන්ව විමසන්න බැරි වෙනවා. බුදුහාමුදුරන්ව විමසන්න පුළුවන් අපිට. බුදුහාමුදුරව සැක කරන්න යන්න එපා. එතකොට අවිශ්වාසයක් ගොඩනැගෙන්නේ. බුදුහාමුදුරව විමසන්න ගියොත් ඔබ බුදුහාමුදුරව සැක කරන්නේ නැතුව, බුදුහාමුදුරන්ව සැක කරන්නේ නැතුව බුදුහාමුදුරන්ව විමසුවොත් බුදුහාමුදුරෝ කියන කාරණාවේ ගැඹුර හොයාගන්න පුළුවන් කමක් ලැබෙනවා. එතකොට බුද්ධ ආදී අටතෙන් කෙරෙහි සැකය කියන තැනට තමයි අත්‍තරම මේ කියන්නේ. මේකෙන් ඒ සැකය මාරසේනාවක්, දැඩි ගතිය, තදයි. ඒ කියන්නේ පැවැත්මම තමයි මට පැවැත්මෙන් ගැලවෙන්න බෑ. නිකන් කොන්ක්‍රීට් දාපු කණුවක් වගේ හිර වෙලා ඉන්නවා. මට බෑ ගැලවෙන්න කියලා දැඩිව ඉන්නවා. එකට එක කිරීම. ඒක නිසාම පැවැත්මෙන් ගැලවෙන්න තියෙන අකමැත්ත නිසාම ඒක රැකගන්න විවිධාකාර දේවල් කරනවා. එකට එක කිරීම, අනුන්ගේ ගුණ මකා දැමීම. තමන්ව උලුප්පල දාන්න, තමන්ව උලුප්පා ගැනීම නැත්නම් පැවැත්මම රැක ගැනීමේ කැමැත්ත මුල් කරගෙන අනුන්ව විනාශ කරන්න වහන්සි වෙන එක. එහෙම ගමු අපි දැන්ට මේ කතාව ටික විග්‍රහ කරගමු. අනුන්ගේ ගුණ මකා දමන ස්වභාවය. ඊළඟට තමන්ව උහුවා දැක්වීම. තමන්වම උහුවා දක්වනවා. මම තමයි පොර, මම තමයි දන්නේ, මට තමයි පුළුවන්. මම තමයි හොඳටම කරලා තියෙන්නේ. නැත්නම් මට තමයි හොඳටම පුළුවන්. මම තමයි හොඳටම මේවා දන්නේ. ධර්මයත් මම හොඳට දන්නවනේ, මට පුළුවන් හොඳට කරන්න. මම තමයි මේක කරන්නේ කියලා හැමසෙම තමන්ට මේ දැනෙනවා නම් එහෙම ධර්මයේ කතා කරන්න ආපුවම තමන්ට දැනෙනවා නම් මම තමයි හරි, මට තමයි පුළුවන්, මම තමයි දන්නේ, මට තමයි කරන්න පුළුවන් කියලා. එතන ඉතින් හරි භයානකයි. තමා හුවා දැක්වීම, අනුන් හෙලා දැක්වීම. මට තමයි පුළුවන්, අනිත් අයට මන් තරම් බෑ. අනුන් හෙලා දැක්වීම. වැරදි ක්‍රම වලින් කීර්ති ප්‍රශංසා සෙවීම. එතකොට වැරදි ක්‍රම කිව්වහම සංසාරයේ නැමැති වැරද්ද කියන තැනට දැම්මහම අපි සංසාරේ ඉන්න තැනදී අපිව මේ සසරේ ඉන්නකොට මාර සේනාව ඉඳලා මාරයන්ගේ වැඩපිළිවෙල ඉඳලා සමස්ත මේ පැවැත්ම තුළ අපිව වර්ණනා කරනවා. වර්ණාව කියන එක අර නින්දාවට ප්‍රතිපක්ෂව තියෙන ස්වභාවය වර්ණනාව. එතකොට වර්ණාව කියන කෙනකොට අපි තව තවත් පැවැත්මේ රහ හොයනවා. මේ රස හොය පැවැත්මේ රහ හොය ඉන්න තාක්කල් ඉතින් මස්ලේ නැතියට බලුලව කන්නේ කුස්පුරුමක් ඵලයක් නොලබන්නේ කියන තැනින් තමයි තියෙන්නේ. හොඳයි. ඉතින් ඔන්න ඔය ටික තමයි මාරසේනාව. දැන් මාරසේනාව මේ වචනෙට කිව්වට මගේ පින්වතුනි මේක හරි ගැඹුරුයි. මොකද මේකේ ගැඹුර අපිට හම්බෙන්නේ මේ මාරසේනාවේ තියෙන භයානකකම අපිට හම්බෙන්නේ අපි මේ ප්‍රතිපදාවේ නියැලෙන්න මහන්සි වෙනකොට. කියන්නේ ඇත්තටම ගැලවෙන්න මහන්සි වෙනකොට. සසර ඉවර කරගන්න ඕනේ කියන තැනින්. පැවැත්මෙන් නිදහස් වෙන්න ඕනේ කියන තැනින්. ඒ උදෙසා කැප වෙනකොට තමයි මගේ පින්වතුනි අපිට මේ කාමය කියන තැන ඉඳලම මේ වැරදි ටික පේනනේ. දැන් ඔන්න මේ ඊතුරු කියපු ආරති උච්චති කප්පේ පාසති තණ්හාව තීන මිද්ද බය සැකය දැඩි ගතිය තමා හොවා දක වැරදි ප්‍රශංසා වලින් කීර්ති ප්‍රශංසා සීම කියන එක ඕගොල්ලන්ට මම හොයන්න බාර කරනවා. අද මම මේකෙන් ගන්නවා එකක්, ඒ තමයි කාමය කියන එක. මොකද ඕගොල්ලෝ දැන් ධර්ම මාර්ගයේ පරිශ්‍රණය කරගන්න එපා. මම අද ඕගොල්ලන්ට ගන්න මාතෘකාව තමයි කාමය කියන එක. දැන් කාමය කිව්වහම අපේ උන්දලා මේ බෞද්ධ සමාජය තුළ ගොඩාක් දෙනෙක් කාමය කියන එක හිතාගෙන ඉන්නේ. මමත් පුංචි කාලේ හිතාගෙන හිටියේ නෝන මහත්තයාට තියෙන කාමය, මහත්තයා නෝනට තියෙන කාමය තමයි නියම කාමය කියලා. ඔව් ඒකත් කාමය තමයි. හැබැයි කාමයේ අර්ථය ඊට වැඩිය ගැඹුරුයි පින්වතුනි. භාග්‍යවතුන් වහන්සේ වස්තුකාම, ක්ලේශකාම කියන දරට මේ කාමය විග්‍රහ කරනවා. වස්තුකාම කියන්නේ පුද්ගල සමාවෙන්නේ ද්‍රව්‍ය සහ වස්තු කියන තැනින් වස්තු කියන තැනට වස්තුකාමයේ. එතකොට සත්ව සහ පුද්ගල කියන තැනින් පුද්ගල වස්තුකාමයට අයිති වෙන්නේ. එතකොට ක්ලේශකාමයේ කියන තැනට තමයි සත්ව සහ ඒ වගේම තමයි ද්‍රව්‍ය කියන කාරණාව අයිති වෙන්නේ. එතකොට සත්ව පුද්ගල ද්‍රව්‍ය වස්තු කියලා කියන්නේ තව පැත්තකින් වස්තුකාම ක්ලේශකාම. වස්තුකාම ක්ලේශකාම කියන්නේ තව පැත්තකින් සත්ව පුද්ගල ද්‍රව්‍ය වස්තු ප්‍රපංචකරණය නැත්තම් පැවැත්ම කියන එක. එතකොට පැවැත්මේ ප්‍රපංචකරණය නැත්තම් පැවැත්මම වරද්දාගෙන ඇසුරු කරනා වූ චක්කුංච පටිච්ච රූපේච උප්පජිත චක්කු විඥානං තින්නං සංගති පස්සෝ
පස්සපච්චයා වේදනා යං වේදේති තං සංජානේති තං සංජානිති තං විතක්කේති තං විතක්කේති තං පපංචේති කියන තැනින් මේ පැවැත්මම ප්‍රපංචකරණය වෙවි පැවැත්ම වරද්දාගෙන ඇසුරු වෙන වැඩපිළිවෙල තමයි වස්තුකාම ක්ලේශකාම. එතකොට ඒකෙදි අපිට වස්තුන් විදිහට දරුවෝ දැනෙනවනේ. දරුවෝ, වාහන, ගෙවල් දොරවල්, ඉඩකඩම්, ගෑනු පිරිමි ඔය ඔක්කොම වස්තු විදිහට අපිට එක එක ඒවා දැනෙනවනේ. මේ මගේ වස්තුව කියලා කියන්නේ. මෙයා තමයි මගේ වස්තුව. මේ තමයි මම පරිස්සම් කරගන්න මගේ වස්තුව. මොනවද රැක ගන්න හදන්නේ? පුද්ගල සහ වස්තු විදිහට රැක ගන්න හදන ඒවා තමයි වස්තුකාමයේ තුලින් අපිට විග්‍රහ කරගන්න පුළුවන්. ඒතකොට ක්ලේශකාම කියන්නේ සත්ව පුද්ගල සත්ව සහ ද්‍රව්‍ය කියන තැනින් ප්‍රපංචකරණය වරද්දාගෙන තියෙන එක. එතකොට මේ පදනම සත්ත්ව සහ ඒ කියන්නේ ක්ලේශකාමයේ කියන පදනම මත තමයි වස්තුකාමයේ කියන එක හම්බ වෙන්නේ. දැන් ක්ලේශකාමයේ කියන පදනම බලන්න මහන්සි වෙනකොට අපිට මුලින්ම හැවෙන්නේ වස්තුකාමයේ. වස්තුකාමයේ කියන තැනට එනකොට මහා නිද්දේශ පාළිය තව මේක ඩීටේල් කරනවා. මහා නිද්දේශ පාළිය කියනවා කාමාවචර ධර්ම, රූපාවචර ධර්ම, අරූපාවචර ධර්මය කියන සමස්තය වස්තුකාමයි කියලා. ඒතකොට එතන සමස්තය වස්තුකාමයි කියන්නේ ඒ වස්තුකාමය බලගන්වන්න පුළුවන් හැකියාවමයි ක්ලේශකාමය. දැන් මේක තව ටිකක් තේරෙන්න මම උදාහරණයක් කියන්නම් ඕගලන්ට. ඕගොල්ලෝ හිතන්න මෙහෙම දැන් මේ සංසාරය කියන්නේ මෙන්න මේ වගේ පෙට්ටියක් කියලා හිතන්නකෝ. මේ උපමාවක් කියන්නේ. සසර කියන්නේ මේ වගේ පෙට්ටියක් කියලා හිතන්න. දැන් මේක ඝනකාභ හැඩති පෙට්ටියක් ඕගොල්ලෝ මවා ගන්නකෝ මෙතන මෙහෙම පෙට්ටියක්. මේකේ තියෙනවා කියලා හිතන්න මෙන්න මෙහෙම හරහට ඉරි ගහලා මෙන්න මෙහෙම හරහට ඉරි ගහලා මෙහෙම තියෙන ගුල් තියෙනවා. මෙහෙම ගුල් මේකේ තියෙනවා. රයිට්? මේකේ තියෙනවා මෙහෙම කටවල්. රයිට්? අර ඔය ඝනකාභ හැඩති පෙට්ටියකට මෙහෙම පෙට්ටි ගහලා තියෙනවා කියලා හිතන්නකෝ. මෙහෙම කොටු තියෙනවා කියලා හිතන්නකෝ. දැන් මේ පෙට්ටිය දැන් මෙහෙම පෙට්ටියක් මේක. දැන් මේක ඇතුලේ මේ පෙට්ටිය ඇතුලේ යට තියෙන එක අපිට පේන්නේ නැහැ. මේක යට තියෙන එක අපිට පේන්නේ නැහැ. හැබැයි මේ කටවල් වලින් වෙලාවෙන් වෙලාවට එක එක සත්තු එනවා එළියට. එක සත්තු එනවා එළියට. දැන් මේකෙන් හිතන්න මෙහෙම එනවා කියලා. දැන් අපි හිතමු මේ පෙට්ටිය ඇතුලෙන් ඔන්න බල්ලෙක් එනවා එළියට. අපි හිතමු ඊට පස්සේ බල්ලා එළියට ආපු ගමන් බල්ලා පෙනිලා ඉවරලා ආයෙ ඇතුලට යනවා. ඊට පස්සේ අපි හිතමු ඌරෙක් එනවා එළියට. ඌරා පෙනිලා ඉවරලා ඇතුලට යනවා. මේකෙන් මිනිස්සෙක් එනවා එළියට. ඔන්න මිනිස්සයා පෙනිලා ඇතුලට යනවා. දෙවියෙක් එනවා එළියට. පෙනිලා ඇතුලට යනවා. බ්‍රහ්මයෙක් එළියට එනවා. පෙනිලා ඇතුලට යනවා. ඔන්න ඔය විදිහට මේ පෙට්ටිය ඇතුලේ බ්‍රහ්ම සත්ත්ව, දේව සත්ත්ව, මනුස්ස සත්ත්ව, තිරිසන් සත්ත්ව, പ്രേත සත්ත්ව, අසුර සත්ත්ව, නිරේ සත්ත්ව කියන සමස්ත සත්ත්ව ගතිය දරාගත්ත සත්වයෝ මේක ඇතුලේ ඉන්නවා කියලා හිතන්න. දැන් මේගොල්ලෝ මේ සැරෙන් සැරේට මේ පෙට්ටිය ඇතුලෙන් මේ කුල් ඇතුලෙන් එළියට එනවා. මෙහෙම එළියට එනවා. දැන් මෙහෙම එළියට එනකොට අද තියෙන ප්‍රතිපදාවලින් ගොඩක් දෙනෙක් කරගන්න සහ මේ බුදුහාමුදුරුවෝ කිව්වා කියලාම අද ගොඩක් කට්ටිය කර ඉන්න ප්‍රතිපදාවල තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. මේ සත්තු එළියට එනකොට මෙහෙම එළියට එනකොට අපි අතේ තියාගෙන ඉන්න ස්ටික් එකක්. ඒකට ඒ ස්ටික් එකත් අපි හිතමු අපි අහලා තියෙන ධර්මය අපිට තේරිලා තියෙන ධර්මය. ඒ තේරිලා තියෙන ධර්මයෙන් අපි දන්න ධර්මයෙන් මේක අරගෙන ඉවරලා මේ සතාට ගහනවා මෙහෙම. ගහපු ගමන් මේ ස්ටික් එකෙන් ගහපු ගමන් අර සතා ආයෙ ඇතුළට යනවා. අපි හිතන් ඉන්නවා සතා මලා කියලා. හැබැයි සතා මැරුන්නේ නැහැ. සතා ඇතුලේ ඉන්නවා. අන්න මේ පෙට්ටිය වගේ තමයි මගේ පින්වතුනි අපිට නොපෙනෙන ක්ලේශකාමයේ කියන එක. මේ පෙට්ටියෙන් එළියට එන මට්ටම වගේ තමයි අපිට පේන වස්තුකාම කියන එක. ඔන්න අර්ථය ගන්න. දැන් හොඳට මතක තියාගන්න සසර විනිවිද යනවා කියලා කියන්නේ වස්තුකාමයේ අඳුනගත්ත කෙනා වස්තුකාමයෙන්ම ක්ලේශකාමයේ හොයන්න ඕනේ. ඒ කියන්නේ දැන් සත්තු එළියට එනකොට මේ සත්තු එක එක මේවෙන් එළියට එනකොට උන්ට ස්ටික් වලින් ගහන්න එපා. වැඩක් නැහැ. ඔය කරන්නේ තදංග විස්කම්බණිය කියන එක. ඒ කියන්නේ යටපත් කරන එකක් ඔය කරන්නේ. ඕක නෙමෙයි සාසනය කියන්නේ. සාසනය කියන්නේ මේ සත්තු එළියට පයින්නකොට ඒ සතාව අල්ලගෙන හරියටම සතාව අල්ලගෙන සතා එක්ක යන්න ඕනේ සෝස් එකට. මූලයට යන්න ඕනේ. මූල ආශ්‍රයයට යන්න ඕනේ. මූල ආශ්‍රය තමයි දිට්ඨ්‍යාශ්‍රව, කාමාශ්‍රව, භවආශ්‍රව, අවිද්‍යාශ්‍රව කියන තැනින් මූල ආශ්‍රය හොයාගෙන යන්න ඕනේ. මේක තමයි ප්‍රතිපදාව. මම පෙන්නන්නේ ප්‍රතිපදාව විතරයි. කරගන්න ඕන කරගන්න එක තම තමන්ගේ වැඩක්. භාග්‍යතුන් වහන්සේගේ අනුශාසනාව මුල් කරගෙන මේ ප්‍රතිපදාවයි කියලා දෙන්න උත්සාහවන්ත වෙන්නේ. මූල ආශ්‍රයවත් මුලාව හොයාගන්නවා කියන තැනට, පැවැත්මේ මූලය හොයාගන්නවා කියන තැනට මේ සත්තු එළියට එන වෙලාවට ඒකව හඳුනගන්න. ඒකට අපි හොඳ සිහියකින් ඉන්න ඕන.
හොඳ සිහියෙන් ඉන්න ඕනේ. ඇලර්ට් එක අපි ඒකට කියනවා සතිය කියලා. එතකොට සතිය සති සම්පජාන්නයක් වෙන්නේ මේ සත්තු අඳුනගෙන මූල ආශ්‍රයයට යනකොට. ඒ කියන්නේ මූල ආශ්‍රවය හොයාගෙන යනකොට. එතකොට මේ කතාව දැන් මට මේක කියන්න පුළුවන් මේ විදිහට. මේක කරගන්න ඕනේ කවුද? මේක කෙරෙන්න ඕනේ කාගේ පැත්තද? කෙරෙන්න ඕනේ තම තමන්ගේ පැත්තේ. එතකොට භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ තියෙනවනේ මෙන්න මෙහෙම. අපේ වීදාගම මෛත්‍රී හාමුදුරුවෝ කියනවා මෙන්න මෙහෙම. උන්වහන්සේ කියනවා එම පාමනින් පැබසු මුනි දැනතාතු එම මොකක්ද එම? ඇහැට රූප, කනට ශබ්ද, නාසයට ගන්ධ, දිවට රස, කයට ස්පර්ශ, මනට ධම්ම. එතකොට බාලිසිකෝපම සූත්‍රයේ මේ කතාව විග්‍රහ කරනවා. මේ හැම හයක් විග්‍රහ කරනවා. ඇහැ කියන මේ යෝනියට හැම තමයි රූපය. කන කියන යෝනියට හැම තමයි ශබ්දය. නාසය කියන යෝනියට හැම තමයි ගන්ධය. දිවට හැම තමයි රසය, කයට හැම තමයි ස්පර්ශය, මනට හැම තමයි ධර්මය. මොන ධර්මයේද? පෙනෙන, ඇහෙන, දැනෙන, විඳින මේ සමස්ත ධර්මතාවය. එතකොට මේ හැම ක්‍රියාකාරීත්වය කොක්කක් වහගෙන ඉන්න මේ ඇමේ ඇත්ත හරියටම දැක්ක බුදුහාමුදුරුවෝ. කෙනෙක් කෙලෙස් ප්‍රශ්නය හරියටම විනිවිද ගියා. ඇම පාමනින් පැබසු මුනි දැනතාතු මෙම හැම දෙන බාල වයිදැක් විය යුතු. ඇම හරියටම අවබෝධ කරගෙන ඇම විනිවිද යන්න, ඇම විනාශ කරලා දාන්න, ඇමෙන් නිදහස් වෙන්න බුදුහාමුදුරුවෝ ප්‍රතිපදාව කිව්වා. මෙම හැම දෙන බලන්න, ඔය හැමෝම මේක බලන්න කියලා වීදාගම හාමුදුරුවෝ කියනවා. මෙම හැම දෙන බාල වයිදැක් විය යුතු. ඊළඟට කියනවා තම තාම නැන පාමනින් දැන ගත යුතු. තම තමන්ගේ නැනෙන් තමයි අවබෝධ කරගන්නේ. කාගේවත් නැනෙන් නෙමෙයි. ඒතර නැන කියන එක තමන්ට අයිති එකක් නෙමෙයි. නැනේ අයිති භාග්‍යවතුන් වහන්සේට. නැනේ ලබා ගන්න අපි සුදුස්සෙක් වෙන්න ඕනේ. ඒ සුදුසුකම තමයි පාරමිතාව. දාන, සීල, නෙක්ඛම්ම, දාන සීල නෙක්ඛම්ම කන්ති අදිඨාන, ප්‍රඥා, විරිය, සත්‍ය, මෙත්තා, උපේක්ඛා. දාන සීල නෙක්ඛම්ම කන්ති අදිඨාන, ප්‍රඥා, විරිය, සත්‍ය, මෙත්තා, උපේක්ඛා. උකුස්සාගේ ගමන් මග මම හැමදාම කියනවා පාරමී 10 කියන්නේ උකුස්සෙක් වගේ වැඩෙන්න ඕනේ කතාවක්. උකුස්සෙක් නැත්තම් පක්ෂියෙක් මහ පොළොවෙන් අහසට යනවා වගේ තමයි මේ ශාසනානුලෝමික අවබෝධය ශ්‍රමණ සම්ප්‍රදාය කියන එක. එතකොට එතෙන්ට එන්න ශ්‍රමණත්වයටපත් වෙන්න භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන තැනින් සංඝ කියන තැනට වෙන්න සංඝ ගුණ වැඩෙන්න මේ මහ පොළොවෙන් පක්ෂියෙක් අහසට නගිනවා වගේ පාරමී 10 පුරාගෙන කෙලෙස් ප්‍රශ්නය විනිවිද යන සමත විපස්සනා සමත මුල් කරගත්ත මේ විදර්ශනා ප්‍රඥාව මුල් කරගෙන යන ශාසනානුලෝමික වැඩපිළිවෙලට නැඹුරු වෙන්න ඕනේ. සති සම්පජාන්නේ මුල් වෙන්නට ඕනේ. එතකොට උකුස්සගේ S2 වගේ තමයි සතිය, උකුස්සගේ එක තට්ටක් වගේ සද්ධාව, අනිත් තට්ට වගේ තමයි ප්‍රඥාව. දාන, සීල, නෙක්ඛම්ම, කන්ති අදිඨාන, ප්‍රඥා, වීරය, සත්‍ය, මෙත්තා, උපේක්ඛා. අහසට නගින්න තියෙන. පැවිද්දවන් නිදහස් අහසයි. පැවිද්ද කියන්නේ සත්‍ය අවබෝධයටපත් වීම. එතකොට සත්‍ය අවබෝධයටපත් වෙන්න භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිවණක් පිරිසරම ඒ හැකියාව හදා ගන්න පුළුවන් බුදුහාමුදුරුවෝ ගුරුවරයා කරගෙන ධර්මයේ ගුරුවරයා කරගෙන භාග්‍යතුන් වහන්සේගේ ධර්ම විනය මුල් කරලා. තම තාම නැන පාමනින් දැන ගත යුතු මම නාම දිම්සාද හම් පහදාසිතු. ඒ ධර්මයට පැහැදීමෙන් වඳිනවා කියන එක. ඒකට පැහැදෙන්න පුළුවන් වෙන්නේ මක් වෙන්නද? කියන්නේ ධර්මයට පැහැදීමෙන් වඳින්න නම් ධර්මයේ තේරෙන්න බෑනේ. ධර්මයේ තේරුම් ගන්න නැතුව පැහැදෙන්න බෑනේ. ධම්මං සරණේ සිත පහදාගෙන. එතකොට සිතේ වැරද්ද පෙන්වලා දෙන ධර්මයට පැහැදෙන්න ඡන්ද, චිත්ත, විරිය, විමර්ශා. තව පැත්තකින් කිව්වොත් සති සම්බොජ්ජංග, ධම්මවිචේ සම්බොජ්ජංග, විරිය සම්බොජ්ජංග, පීති සම්බොජ්ජංග, පස්සද්ධි. සාන්න ප්‍රීතිය පස්සද්ධිය නැගිනවා. සිතට ප්‍රසද්ධිය දෙනවා. මේ ධර්මයේ තේරෙන්න ලෝකෝත්තර කුසල සිත් පහළ වෙනකොට
සිතට පස්සද්ධිය නැගෙනවා, සිතට ප්‍රීතිය නැගෙනවා, කයට පස්සද්ධිය දැනෙනවා. කය පිනා යන්න ගන්නවා. එතකොට මේ මහා ධර්මය අවබෝධ කරගන්නවා කියන දේ සතිය තීව්‍ර කරගෙන මේ පැවැත්ම වැරද්ද හොයන්නට ඕනේ. එතකොට වස්තුකාම ක්ලේශකාම කියන තැනට ප්‍රශ්නේ අඳුනා ගන්නවා කියන මහන්සි වෙනවා නම් එතෙන්ට එනකොට බුදුහාඳුරන්ගේ ධර්මයේ තියෙන ප්‍රායෝගික භාවය ඊටාම තීව්‍රව අපිට මතු කරගන්න සිද්ධ වෙනවා. තම තාම නන පාම නින්දන ගත යුතු මම නාම දිම් සාද හම් පහදාසිතු. ඒ සසරින් එතර වෙන බුද්ධ ධර්මයට ආර්ය ධර්මයටම නැමී සිටිනවා කියන එක තමයි. ඒ මගම අනුගමනය කරනවා කියන එක තමයි විදාගම ලොකු හඳුරුව මෙතන මේ කවිය තුල පෙන්නන්නේ. ඉතින් කෙලස් ප්‍රශ්නය අඳුනා ගන්නවා කියන තැනින් අපි අද සාකච්ඡාව කරන්නේ වස්තුකාම ක්ලේශකාම කියන තැනින්. මේක ගැඹුරුයි. මේක කාමයේ ප්‍රශ්නය අඳුනා ගන්නවා කියන තැනට ඔබට අවංක වීමම ඇත්තටම තියෙන්න ඕන කාරණාව. එතකොට කාමාවචර කාමය, රූපාවචර කාමය, අරූපාවචර කාමය කියන සමස්ත කාමයේ තේරෙන්න ගන්නවා. කාමයට තව පරයය ලස්සන වචනයක් තමයි රාගය කියන එක. රාගය කිව්වම අපි කතා කරන්නේ ලෝභය කියන මට්ටමේ විතරයි සාමාන්‍ය ලෝකයේ තුල. ලෝභ දෝෂ මෝහ කියන සතරපාගත මට්ටම. හැබැයි මිනිස්සෙක් වෙන්න අලෝභය තියෙන්න ඕනේ. මිනිස්සෙක් මේ දෙවියෙක් වෙන්න අලෝභය තියෙන්න ඕනේ. බ්‍රහ්මෙක් වෙන්න අලෝභය කියන්නේ අපි ඒකට කියනවා කාමාවචර, රූපාවචර, කුසල සිත්. එතකොට කාමාවචර අකුසල සිත් තමයි සතරපාගත සිත් පහළ වීම. කාමාවචර කුසල සිත් පහළ වීම තමයි මනුස්ස තලය, දේව තල. ඒ වගේම තමයි කාමාවචර සමාන රූපාවචර කුසල සිත් පහළ වීම තමයි බ්‍රහ්ම ස්වභාවය. එතකොට දැන් පෙට්ටිය ඇතුලේ ඔක්කොම සතු ටික ඉන්නවනේ. මේ ඔක්කොම සතු ටික අඳුන ගන්න මූලාශ්‍රය හොයා ගන්න ඕනේ. ඒ මූලාශ්‍රය අඳුන ගන්න එක තමයි Taman සතා මතු වෙන වෙලාවට. ඒ කියන්නේ වස්තුකාමයේ මුල් කරලා සතා මතු වුනහම වස්තුකාමයේම අල්ලගෙන ඒ ඔස්සේම යන්නේ ක්ලේශකාමයට. එහෙමයි මේක හොයා ගන්න තියෙන්නේ. එතකොට වස්තුකාම ක්ලේශකාම විනිවිද දකින්න තැනකදී තමයි වස්තුකාම ක්ලේශකාම පිරිසිදු දකින්න තැනකදී තමයි ක්ලේශ මායාව අවබෝධ කරන්නේ. ක්ලේශ මායාව සමානයි ස්කන්ධ මායාව, ස්කන්ධ මායාව සමානයි අபிසංකාර මායාව, අபிසංකාර මායාව කියන මේ සමස්ත මාර ධර්මතාවයේ අපිට පේන්න ඵලය තමයි ඇහැට පේන්නේ. ඵලය තමයි මාර සේනාව කියන්නේ. එතකොට මාර සේනාව මේ ඇක්සස් ටිකෙන් තමයි වසවර්ති මාර දිව්‍ය පුත්‍රයා, කියන්නේ පරිනිම්මිත වසවර්තීන මාර දිව්‍ය පුත්‍රයා අපිව ඇක්සස් කරන්නේ මේ කෝඩ් එක හරහා. මේ කෝඩ් ටික අපි ගාව තියෙන තාක්කල් කාමයේ අරති උච්චති කුප්පි පාසති තණ්හාව තීන මිද්දේ බය සැකේ දැඩි ගතිය තමා හුවා දැකීම අනුහිලා දැකීම වැඩි ක්‍රම වල කීර්ති ප්‍රශංසක මේ ඇක්සස් තියෙන තාක්කල් එයාට ප්ලග් වෙන්න පුළුවන්. මාර සේනාව ප්ලග් කරනවා සහ අපිව මෙහෙවනවා. එතකොට ඒ මාර සේනාව විනාශ කරලා දාන්න නම් වසවර්ති මාරයට ගහන එක පැත්තකට දාලා මෙන්න මේ මාරයෝ ටිකට ගහන්න පටන් ගන්න. මේ මාරයන්ට ගහන තමයි බුදුහාමුදුරුවෝ මහා කාලයක් පෙරම් පුරලෙවරලා ඒක මතු කරලා දෙන්නේ. එතකොට ඒ වයිබ් එක තාම තියෙනවා. මේ මාරයන්ට ගහන්න පුළුවන් වයිබ් එක තාම තියෙනවා. මේ මාරයන්ම නැත්තටම නැති කරලා දාන්න පුළුවන් වයිබ් එක තාම තියෙනවා. හැබැයි ඒක බොහොම ටික කාලයයි තියෙන්නේ. ඒ කියන්නේ බුදුහාමුදුරන්ගේ ශාසනය බුදු පියාණන් වහන්සේලා ශාසනය කොච්චර මහන්සි වෙලා ජීවමාන කළත් බොහොම ටික කාලයකින් ඒක විනාශ වෙලා යනවා. ඒක ඒ බුද්ධ අධිෂ්ඨාන අනුවම පවතින කාලය පැවතිලා ඒක විනාශ වෙලා යනවා. එතකොට අපි දක්ෂ වෙන්න ඕනේ ඒ බුදු කෙනෙක් ශාසනයක් මතු කළාට පස්සේ ඒ බුදුන්ට ගරහන්න නැතුව, ඒ ප්‍රතිපදාව වරද්ද ගන්න නැතුව, ගුණය මකා ගන්න නැතුව, ගුණමකුවෙක් වෙන්න නැතුව ශාසනය අල්ලගන්න. එතෙන්ට යනකොට භාග්‍යවතුන් වහන්සේ පිළිසරණයි, ධර්මයේ පිළිසරණයි, සංඝයා පිළිසරණයි. වෙන පිළිසරණක් නැහැ. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං නත්ති මේ සරණං අඤ්ඤං නිබ්බාණං පරමං සුඛං. එතකොට මම හැමදාම කියනවා අදටත් අපිට මේ ධර්මයේ මෙහෙම හරි කතා කරන්න වටපරිසරයේ තියෙන්නේ අපේ මේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වන පිරිස මුල් කරලා මේ භූමීන් වල මේ ධර්මය ආරක්ෂා වෙලා ආපු නිසා. එතකොට ඒ ආරක්ෂා වෙලා එනකොට ප්‍රඥාවන්ත පිරිස් ඒ ධර්මය විවරණය කරලා දෙනවා, මතු කරලා දෙනවා සසරින් එතර වෙලා යන්න. එතකොට සමාජයේ ඉන්නවනම් මොලයක් බුද්ධියක් තියෙන ප්‍රඥාවක් තියෙන කියන උන්ට දැනিলা තියෙනවනම් මේ සංසාරේ මහා කරදරයක්, මේක මහා නඩුවක්, මේක මහා අවුලක්, මේකෙන් ගැලවිලා යන්න ඕනි කියලා අන්න ඒ පිරිස ඇත්තටම ඉහළ කුලයක ඉපදුනත්, පහළ කුලයක ඉපදුනත්, මැද කුලයක ඉපදුනත්, මොකා මොකී වෙලා මොන තැනක ඉපදුනත් මගේ පින්වතුනි ශාසනය හොයාගන්න අවශ්‍යතාවය තියෙනවා නම් එයා ශ්‍රමණ සම්ප්‍රදායට ඇතුල් වෙන්න පුළුවන් කෙනෙක්. එතකොට අපි හැමෝම හොයාගෙන යන ශ්‍රමණ සම්ප්‍රදාය කියන තැනට, නැත්තම් ශ්‍රමණත්වයේ කියන එක, නැත්තම් සමන කියන තැනින්, සමනෝ ගරුති කියන තැනින්, සමන ගරුගුණය කියන තැනින් අපි මේ කාරණාව කරගෙන යන්නේ. එතකොට සමන සම්ප්‍රදායේ
මුදුන්පත් වීම තමයි චතුරාර්ය සත්‍ය, පටිච්චසමුප්පාදය, ආයතන ධාතු විභංග මේ පටිච්චසමුප්පාදය ආදී විවිධාකාර ධර්ම පරයයන් හරහා අපි කෙලෙස් ප්‍රශ්නය සාකච්ඡා කරන එක, සසර සාකච්ඡා කරන එක. කෙලෙසයි සසරයි වෙන් කරන්න බෑ. සංසාරය කියන්නේම කෙලෙස් වැඩ පිළිවෙල, කෙලෙස් කියන්නේම සසර. එතකොට මේ කෙලෙස් නැමැති මඩගොහරුවෙන් එතර වෙන, මඩේ ඉඳගෙන මඩටම අඩිය තියතිය, මඩටම අඩිය තියතිය, මඩටම අඩිය තියතිය, අඩිය තියතිය යන ගමන තමයි මාර්ගය. ඒ මාර්ගය බුදුහාමුදුරුවෝ කිව්වේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. එතකොට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන්න නම් මඩ නැමැති මඩ වැඩ පිළිවෙල තේරුම් ගන්න ඕනේ. දැන් මඩ කියන්නේත් මාර්ගයක්, මිච්ඡා මාර්ගය. මිච්ඡා දිට්ඨි, මිච්ඡා සංකප්ප, මිච්ඡා වාචා, මිච්ඡා කම්මන්ත, මිච්ඡා ආජීව, මිච්ඡා වායාම, මිච්ඡා සති, මිච්ඡා සමාධි, මිච්ඡා ඥාන, මිච්ඡා විමුක්ති. සංසාරයේම නැවත නැවත සැරිසරන වැඩ පිළිවෙල මිච්ඡා වැඩ පිළිවෙල. මෙන්න මේ නැවත නැවත සැරිසරන වැඩ පිළිවෙල නිදහස් වෙන එකට කියනවා සම්මා වැඩ පිළිවෙල. එතකොට නැවත සැරිසරන්නා වූ ඇක්සස් කෝඩ් තමයි කාමය කුසලයට, කියන්නේ සසරින් එතර වෙන්න තියෙන අකමැත්ත. සසරින් එතර වෙන්න කියන කැමැත්ත නැති නොමැතිකම. ඒක අකුසලයක්. අකුසලයේ. ඒකමයි අකුසලයේ. අරති උච්චති. ධර්මයේ හැසිරීමට ඇති අකමැත්ත. කුප්පී පාසති. බඩගින්න පිපාසය. තණ්හාව. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. කාමාවචර භූමිය, රූපාවචර භූමිය, අරූපාවචර භූමිය කියන කාම රූප අරූප කියන තුන් භූමියේ කෙරෙහි තියෙන දැඩි බන්ධනය සහ මේ පැවැත්මේ වැරද්ද විනිවිද දකින්න අපහසුකම, සමුදය නොදන්නාකම. තණ්හාව තීන මිද්දය නිදිමත ආකාර දෙකකට වරගන්නනවා. එකක් තමයි කයට එන නිදිමත, අනිත් එක තමයි සිතට දැනෙන නිදිමත. සිතට දැනෙන නිදිමත කියන තැනට එනකොට කායිකවත්වයේ තුල කෙනෙක් කයට පැයක් හමාරක් නිදාගන්න එක ප්‍රශ්නයක් නෑ. මොකද කායික විශේෂයට සාමාන්‍ය මිනිස්සෙක් වුණාම පැයක් විතර නිදාගත්තට ප්‍රශ්නයක් නෑ. නමුත් බුදුහාමුදුරන් කාලේ සමහරු ඒ නිින්දත් කැප කරලා මේ ධර්මයේ තෝරගන්න මහන්සි වෙච්ච, කැප වෙච්ච, වීරයවන්ත වෙච්ච ස්වභාව අපි පෙළ දහමේ අටුවාවල කියවලා තියෙනවා. එතකොට නිදි වරණ එක, නිදි වරණවා කියන තැන මෙතන ඇත්තටම අර්ථය තියෙන්නේ කායික වශයෙන් දැඩි අපහසුතාවක් තියෙන වෙලාවට සැතපෙන්න එපා කියන එක නෙමෙයි. අවස්ථාවක් තියෙනවා. දැන් සැතපෙන්න එක ප්‍රශ්නයක් නෑ. හැබැයි තමන් නිදාගන්නේ මොකටද කියන හැමතිස්සෙම බලන්න. දැන් මෙහෙම නිදාගත්තාම හරිද? නිින්ද දැන් ඊළඟ මොහොතේ නිදාගන්නකොට මරණය ආවොත් මට මොනවා වෙයිද කියලා එහෙම තමන් බලන්න හැමතිස්සෙම. එහෙම විමස තමන් කෙලෙස් නින්දෙන්ම අවදි වෙන්න මහන්සි වෙන්න. අන්න කෙලෙස් නැමැති තීන මිද්දෙන් අවදි වෙන වැඩ පිළිවෙල තමයි ශාසනයේ ආලෝක සංඥාව, නැත්තම් අනිච්ච සංඥා, අනාත්ම සංඥා, අසුභ සංඥා, පහන සංඥා, ආදීන සංඥා, විරාග සංඥා, නිරෝධ සංඥා, සබ්බ ලෝක යන පිරිත සංඥා, ආනාපාන සබ්බ සංකාරසෝ අනිච්ච සංඥා, ආනාපාන සති කියන තැනින් දස සංඥාව මුල් කරගත්ත ආලෝක සංඥාව තමයි ශාසනයේ ආලෝකය ප්‍රතිපදාව, ආලෝකමත් වෙන වැඩ පිළිවෙල. එතකොට තීන මිද්දේ දුර්ලභනේ ආලෝක සංඥා වඩනුවේ භාවනා කියලා ඔය නෙත්ති ප්‍රකරණේ සහ පටිසම්භිදා මග්ග ප්‍රකරණ ආදී පොත්වල භාවනාව ගැන විග්‍රහ කරනකොට මේ ආලෝක සංඥාව වැඩි වීම සම්බන්ධව විග්‍රහ කරනවා. ඉතින් තීන මිද්දෙන් නැත්තම් කෙලස් නින්දෙන් අවදි වෙන එක, කෙලස් ප්‍රශ්නේ අඳුනාගෙන අවදි වෙන වැඩ පිළිවෙල තමයි ඇත්තටම අපි කරගන්න ඕන එක. අපිව අවබෝධ කරගන්නවා කියන තැනට. ඊට පස්සේ බය, පැවැත්ම නැති වෙයි කියන බය. ඕක තමයි අපි හැමෝටම තියෙන දරුණුම බය. ඒ නිසා තමයි රට අල්ලගෙන තියෙන, ජාතිය අල්ලගෙන තියෙන, ආගම අල්ලගෙන තියෙන, සේරම අල්ලගෙන නටන්නේ ওই බය නිසා. ඔය බය නැති කරන තැනකට අපි මහන්සි වෙන්නට ඕනේ. ඒ කියන්නේ රට, ජාතිය, ආගම, සංස්කෘතිය, පරිසරය මේ මොනවා හරි දෙයක් රකින්න හොඳයි කියලා අල්ලගන්න හිතනවා නම් එතකොට බයම තමයි තියෙන්නේ. පැවැත්මේ බය දරුණුවටම එදෙනවා. එතකොට මොනවා හරි රකින්න දෙයක් හම්බ වෙනවා කියලා කියන්නෙම බයම තමයි තියෙන්නේ. එතකොට රකින්න දෙයක් ලැබෙනවා කියන තැනින් රකින්න නෙමෙයි, මේ සමස්තය අපි කාටවත් රකින්න බෑ. මෙතන රැකෙන දෙයක් තියෙනවා. ඒ තමයි හිත. හිත රැකෙන තැනට එන්න තමන් මේ මාර සේනාව අඳුන ගන්නටම ඕනේ. නැත්තම් මේක කරන්න බෑ වින්දුනේ. සැකය බුද්ධ ආදී අටතැන් පිළිබඳ නම් මොනම හේතුවක් නිසාව සැක කරන්න එපා. මොකද අපිට ගැලවෙන්න තියෙන්නේ ඔච්චරයි. ඔය බුද්ධ ආදී අටතැන සැක කළොත් මේක කරන්න බෑ. ඒක මම නම් කියන්නේ බ්ලයින්ඩ්ලි විශ්වාස කරන්න වර්ධින්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ විශ්වාස කරන්න, සතර මග සතර ඵල විශ්වාස කරන්න පුළුවන් කියන එක විශ්වාස කරන්න. ඒ විශ්වාසයෙන් මේ ගමන යන්න. දැඩි ගතිය, සංසාරයේ බැසගෙන ඉන්න ස්වභාවය දැඩිවම එකට එක කිරීම. ඒ නිසාම එකට එක කරනවා තමන් දන්නේම නැතුව. අනිත් අයට එකට එක කරන එක විතරක් නෙමෙයි, තමන් පැවැත්ම රැකගැනීමේ කැමැත්තත් එක්ක තියෙන්නේ එකට එක කරන ස්වභාවය තමයි. ඒතර අනුන්ගේ ಗುಣ මකන ස්වභාවය, තමා හුවා දැක්වීම, අනුන් හෙලා දැක්වීම, වැරදි ක්‍රම වලින් කීර්ති ප්‍රශංසා සෙවීම ආදී වශයෙන් මේ තියෙන මාර සේනාව කෙනෙක් වටහා ගන්නට, හඳුනා ගන්නට, අවබෝධ කරගන්න මහන්සි වෙනවාද? ඒක තමයි ප්‍රතිපදාව. එතකොට එතෙන්ට එනකොට මේ ප්‍රශ්නේ තියෙන අපි ගත්තොත් මෙන්න මෙහෙම මාර සේනාව මුලින්ම ඕලාරිකව තේරෙන්න ගන්නවා. ඕලාරිකව තේරෙන්න අරගෙන ක්‍රමානුකූලව
මේක ඕලාරිකව තේරි ටික මේක සියුම් වෙවි පේන්න ගන්නවා. එතකොට ඕලාරික මට්ටමේ ඉඳලම සියුම් මට්ටම දක්වාත් සියුම් මට්ටමේ ඉඳලා ඕලාරික මට්ටම දක්වාත් කියන සමස්ත මේ කෙලෙස් ප්‍රශ්නය විග්‍රහ කරගන්න එක තමයි සසර තේරුම් ගන්න එක. නැත්තම් දැන් අපි මේ ඇඳපු මේක නිකන් දිගේ ඇරියොත් මෙහෙම දැන් මේ තමයි සසර සංසාර වට්ටය. කැරක තියෙන සංසාර වට්ටය. මේක දිගේ ඇරියාම බ්‍රහ්ම වට්ටය, දේව වට්ටය, මනුස්ස වට්ටය, තිරිසන් වට්ටය, പ്രേත වට්ටය, අසුර වට්ටය, නිරේ වට්ටය කියන මේ හත් ආකාරයකින් ක්‍රියාත්මක වෙන හත් පොලේ ගාගෙන ඉන්න වැඩපිළිවෙල. නව සත්තාවාසය තව විදිහකට කිව්වොත් සත්වයාගේ වාසස්ථානය. මෙන්න මේ සංසාර වට්ටයම දිග අරගන්න එක තමයි අපි සසර විනිවිද යනවා කියන තැනට එන්නේ. නැත්තම් පටිච්චසමුපාදය දකින්නවා කියන්නේ මේක වරද්ද හරියටම අල්ලගත්තොත් තමයි නිරෝධ ඥානය පහළ කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට වට්ටය අවබෝධ කරගන්න ඕනේ. සංසාර වට්ටය කැරකෙන විදිහ ඒ දියසුලිය බුදුහාඳුරක දියසුලිය උපමාවකින් දෙනවා. මේ සුලිය අවබෝධ කරගත්තොත් තමයි සුලියෙන්ම නිදහස් වෙන්න පුළුවන් වෙන නුවණකට එන්න පුළුවන් වෙන්නේ. එතකොට සුලිය තේරුම් ගන්නවා කියන තැනට මේ බ්‍රහ්ම ජාලය නැත්තම් මේ දෘෂ්ටි ජාලාව වරද්දාගෙන තියෙන මේ දෘෂ්ටියම තේරුම් ගන්න. කියන්නේ මිච්ඡා දිට්ඨිය තේරුම් ගන්නවා කියන දණට මහන්සි වෙන්න ඕනේ. දේශනාව අවසන් කරනවා පුංචි කතාවකින් මෙන්න මෙහෙම. මේක අපි දන්න ආරණ්‍ය සේනාසනික වෙච්ච කතාවක්. ඒ කතාව තියෙන්නේ මෙන්න මෙහෙම. ළමෙක් ස්වාමින් වහන්සේලාත් එක්ක ඒ තරුණ දරුවෙක් ස්වාමින් වහන්සේලාත් එක්ක ධර්මයේ සාකච්ඡා කරලා පුළුවන් ඉදිරියේ ධර්ම සාකච්ඡාව සිද්ධ කරලා මෙයා කුඩයක් ඉහළගෙන කුඩේ යටින් දැයි යනවා මේ කාමරේට. කාමරේට ගියාට පස්සේ කාමරේට යමින් ඉන්නවා. කාමරේට ගියාට පස්සේ නෙමෙයි කාමරේට යමින් ඉන්නේ දැන්. කාමරේට යමින් ඉන්නකොට අර කුඩේ යටින් යන වෙලාවේ දරුණු ගඳක් එනවා. තාම තීව්‍රව ගඳක් දැනෙන්න ගන්නවලු. දැන් මේ ගඳ දැනි මේ මිනිස්සයා යනවා කාමරේට. ගිහිල්ලා කුඩේ අකුලට පැත්තකට තිබ්බට පස්සේ ඒ කාමරේ වටේ දැන් ගඳයිලු. ඊට පස්සේ දැන් මෙයා ඇවිල්ලා ඊට පස්සේ හාමුදුරුවන්ටත් කියලා තියෙනවා මේ මෙහෙමයි කියලා කුඩේ දැන් අකුලලා පැත්තකට කරලා තියලා ඊට පස්සේ පහුවදා ඇවිල්ලා හාමුදුරුවන්ට කියලා මෙන්න මෙහෙම ඊයේ වැඩක් වුණා කුඩේ යටින් යනකොට හරිම ගඳක් ආවා මෙහෙමයි කියලා කිව්වට පස්සේ කට්ටිය දැන් මේ ගඳ හොයනවලු. මොකද්ද මේ ගඳ එන්නේ කොහෙන්ද? කින්ද බන්ද කියලා ගඳ හොය යනකොට ඊට පස්සේ එක වෙලාවකදී එක හාමුදුරුවෝ කෙනෙක් ඇවිල්ලා කුඩේ අරගෙන බැලුවලු. කුඩේ අරගෙන බැලුවාම කුඩේ අර ඇතුළට වෙන්නේ කෙනෙක් ඇතුළටත් එළියටත් වෙන නිකන් අර අස්සකට වගේ වෙන්නේ කෙනෙක් කුඩේ අර ඇනේ ඇතුළට අස්ස වගේ වෙන පොඩි ගෙම්බෙක් මැරිලා ගෙම්පෙටියෙක් මැරිලා එයා කුණු වෙලා ඒක ඇතුළේ ඒ ගඳ තමයි මේ කුඩේ දිගේ ඇරියාම ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් ඔන්න බලන්න අර කුඩේ දිගේ අරගෙන ඉන්නවා වගේ තමයි මේ දෘෂ්ටි ජාලාව. ඒ දෘෂ්ටි ජාලාවේ ඇතුළේ අහුවෙලා ඉන්න ගඳ වගේ තමයි කෙලෙස් ගඳ කියන එක. දැන් වැඩේ තියෙන්නේ අපි යන්නේම කුඩේ යටනේ. අපි කුඩේ යට ඉඳගෙන වටේ බල ඉන්නවා මෙහෙම. අපිට මේක පේන්නේ නැහැ. කුඩේ යට ඉඳගෙන වටේ බල හිටියට ගඳ අහුවෙන්නේ නැහැ. කුඩේම හරියට බැලුවොත් තමයි අන්න ගඳ එන මූලය හොයාගන්න පුළුවන්. ඒකට කුඩේ අකුලන්න පුළුවන්. මුළු ජීවිතය ඉහළන ලද කුඩයක්ය අටලෝ දහම එහි එක නනයක්ය මිනිසා විසින් උසුලා යන කණුවක්ය මරණය කුඩේ අකුලන එක නනයක්ය. මරණානුස්සතිය ප්‍රමුඛ කරලා මායාවේ න්‍යායම හරියට අවබෝධ කරලා සසර මැරුවොත් සංසාරේ මරණවා කියලා කියන්නේ කෙලෙස් ප්‍රශ්නේ විසඳනවා කියන එක. නැත්තම් කෙලෙස් ප්‍රශ්නෙන් නිදහස් වෙනවා කියන එක. පිරිණිවිලම යන්න පුළුවන්. ඒ කියන්නේ සංසාරයෙන් මෙතර වෙලා යන්න පුළුවන්. මුළු ජීවිතය ඉහළන ලද කුඩයක්ය අටලෝ දහම එහි එක නනයක්ය මිනිසා විසින් උසුලා යන කණුවක්ය මරණය කුඩේ අකුලන පොඩි ඇණයක්ය. ඔන්න ඔය ඇණේ හොයාගන්න තමයි. මොකද්ද මේ ඇණේ කියන්නේ මෙතන? කෙලෙස් ප්‍රශ්නය විසඳනවා කියන නැත්තම් මේ ඇණය මෙතන ඇණේ මේව කරා නම් මේ කුඩේ ඇකිලිලා යනවා. මේ කුඩේ නැවත ඉහළන්න බැරි වෙන තැනටම අපිට මේක අකුල ගන්න පුළුවන් වුණා නම් ඒ කියන්නේ සසර ඉවරයි කියන එක. දැන් මේ සසර ඉවර කරගන්නවා කියන තැනට නෙමෙයි ඇත්තටම මේ සසර ඉවර කරගන්නවා කියන තැනට අපි කරන්න ඕනේ රහත් වෙනවා කියන එකව සෝවාන් වෙනවා කියන ඵලයක් ගන්න බලාපොරොත්තු වෙන එක නෙමෙයි. අපි ඇත්තටම දක්ෂ වෙන්න ඕනේ සසර ඉවර කරගන්න ප්‍රතිපදාව මොකක්ද කියන එක තෝරගන්න. ඒ ප්‍රතිපදාව තුළ අපි මේ ප්‍රතිපදාව බුදුහාමුදුරුවෝ පෙන්නනවා තද කරගන්නෙත් නැතුව බොරුල් කරගන්නෙත් නැතුව යන්න ඕනි කියන එක. එහෙමයි විග්‍රහ කරන්නේ. නොපිහිටමින් වෑයම් නොකරමින්.
ඕගිය තරණය කරන නුවණ. ඉතින් ඔය අර්ථය අපි තව ගැඹුරට පුළුවන් විදිහට සාකච්ඡා කරමු. එතකොට මේකේ අර කෙලෙස් ප්‍රශ්නේ ඕලාරික මට්ටමේ ඉඳලම සියුම් මට්ටම දක්වා සියුම් මට්ටමේ ඉඳලා ඕලාරික මට්ටම දක්වා කෙලෙසම තමයි. සසරම තමයි. ක්ලේශ මාර, අபிසංකාර මාර, ස්කන්ධ මාර, දේවපුත්‍ර මාර, මච්චු මාර කියන මේ ඔක්කොම මාර ධර්මතාවෙම තමයි. එතකොට මච්චු මාරය කියන සම්මතය අපිට සාමාන්‍ය ලෝකේ අපිට තේරෙන මරණය. හැබැයි එතනට එහා ගියපු මාරයාගේ න්‍යාය නැත්තම් මරණය කියන තැනට මාරයාගේ න්‍යායම තේරුම් ගන්නවා කියන තැනට එනකොට වසවර්ති මාර දේවපුත්‍රය ඇතුළු ඒ පදවියට පත්වන සියලු මාරයෝ ඉන්නෙත් ඔය කෙලෙස් මාරයට අහු වෙලා. එතකොට ඒ මාරයාව හොයාගන්න එක තමයි ශාසනය. ඒ උදෙසා තමයි බුදුහාමුදුරුවෝ මනුස්ස ලෝකෙට දසමාර සේනාව විග්‍රහ කරලා තියෙන්නේ. ඉතින් ඒක බලන්න මගේ පින්වතුනි මේ අර්ථය බලන තරමටම ඔබට තව මේක විමසම අවබෝධ කරගන්න තියෙන එකක්. ඒ උදෙසා නිරන්තර කල්යාණ මිත්‍ර සම්පත්තිය සද්ධම්ම ශ්‍රවණය මුල් කරගෙනම නුවණස පහල කරගන්න, ඥානය පහල කරගන්න, අනුවණකම ගෙවම් කරන නුවණ පහල කරගන්නට හැමදෙනාටම තෙරුවණේ අනන්තරක වර්ණේ ලැබේවා, ආශිර්වාදේ ලැබේවා, අප්‍රමාදී භාවයේ සැලසේවා, උතුම් නිර්වාණ අවබෝධයම සැලසේවා කියලා ආශිර්වාද කරන්නට යෙදෙනවා. අවසාන වශයෙන් ආයි මතක් කරනවා අපිට මේකෙදි මේ ගමන යන්න එකම පිළිසරණයි. ඒ තමයි බුදුහාමුදුරුවෝ, බුද්ධ රත්නය, ධර්ම රත්නය, සංඝ රත්නය වෙන පිළිසරණක් නැහැ. තෙරුවන පිළිසරණ කරගෙන තමන්ව හොයන්න, කෙලෙස් ප්‍රශ්නය හොයන්න, සසරේ භයානකම හොයන්න, ඒක විමර්ශනය කරන එක, පරේක්ෂණය කරන එක වැඩපිළිවෙල තමයි අපි ප්‍රතිපදාව විදිහට සාකච්ඡා කරන්නේ. එතකොට සුතමේ අනුග්‍රහයෙන් සහ සාකච්ඡාමය අනුග්‍රහයෙන් අපිට පුළුවන් උපකාරය තමයි අපි මේ කරන්නේ. සුතමේ අනුග්‍රහය, සාකච්ඡාමය අනුග්‍රහය යොදාගෙන තම තමන්ගේ වැඩේ තම තමන් කරගන්න මහන්සි වෙන්න. එතකොට ඒකට කුඩේ අකුල ගන්න ඕනේ තමන්මනේ නේද? ඉතින් ඒ කවිය නැවත මම මතක් කරන්නම්. මෙන්න මේ කවි තුනෙන් පස්සේ. සෙත් සීරේ දෙන මහා ගුණ මුහුදානන් සත්හාට වන භව දුකට වේදානන් තිත්ගනඳුරු දෝරලන දේනිදානන් සිත් සාතෝ සින්නාම ධිම්මුනිධානන් හැම පාමනින් පැවසූමුනි දැනතාතු මෙම හැම දෙන බාලවයි දැක්විය යුතු තම තාම නැන පාමනින් දැන ගත යුතු මම නාම දෙම් සාදහම් පහදාසිතු සිරිමත් බඹ සිර සිහිපා පිසිනා සැරියුත් මහමුගලන් පිළිවෙලිනා පිළිවෙත් සරු මහා සංඝගාන සොභනා මුදුනත් බැඳ නාම දිම්බැති පෙමිනා මුළු ජීවිතය ඉහළන ලද කුඩයක්ය අටලෝ දහම එහි එක එක නනයක්ය මිනිසා විසින් උසුලා යන කණුවක්ය මරණය කුඩේ අකුලන පොඩින් නැනයක්ය. හොඳයි පින්වත් හැමදෙනාටම තමන්ගේ මේ භවගාමී ජීවිතය සංසාර මරණයෙන් මේ කියන්නේ සසරම මරා දාලා දැන් සසරේ තියෙන ඉපදෙන වැඩපිළිවෙලන්නේ ඒ ඉපදෙන මැරෙන වැඩපිළිවෙලම තේරුම් අරන් සසරම මරණවා කියන තැනට සංසාරයෙන් එතර වෙනවා කියන තැනට අප්පමාදෝ අමතපදම් පමාදෝ මච්චුනෝ පදං අප්පමත්තා නමපි යන්ති යේ පමත්තා යතාමතා කියන තැනින් සංසාර මලවුන් වැඩපිළිවෙලෙන් නැගිටින්නට නැත්නම් සංසාර මැරුණු වැඩපිළිවෙලෙන් නිදහස් වෙන්නට සසර නැමැති මරණයෙන් නිදහස් වෙන්නටම හැමදෙනාටම නිර්වාණයෙන් අවදි වෙන්නට නිර්වාණ අවබෝධය සලසා ගන්නටම මේ සියලුම ධර්ම දානමය පින්කම් උපනිශ්‍රේ වේවා මේ සිද්ධ කරන සියලුම දානමය පින්කම් දාන සීල භාවනා පත්තිපත්තාන මොදනා වෙయ్యවච අපචායන ධර්ම සාකච්ඡා ධර්ම දේශනා සියල්ලම පුණ්‍ය ශ්‍රේෂ්ඨයම බලගන්නුමින් උතුම් නිවන් අවබෝධයේ නිස බුද්ධ ශ්‍රේෂ්ඨය අවබෝධ වීම පිණිසම දිට්ඨිය ඍජු වේවා
සම්මා දිට්ඨිය පහළ වේවා, නිවන් අවබෝධයම සැලසේවා කියලා මෛත්‍රී කරන්නට, මෛත්‍රී සහගත සිතින් පුණ්‍යානුමෝදනා කරන්නට යෙදෙනවා. අද දවසේදී මේ උතුම් ධර්ම දානමය පින්කම නිවන් මඟ සහ නිවන් මඟට තියෙන බාධාවන්, සියුම් බාධාවන් අවබෝධ කරගන්නට උපකාර වන ලෙස දේශනාවක් කරන්න කියන අර්ථයෙන් අද මේ දායකත්වයේ දක්වන්නේ මේ උතුම් ධර්ම දේශනාව සඳහා ප්‍රඥා නාලිකාව තුලින් විකාශනය කිරීම සඳහා සදැහැති දායකත්වයේ දරනු ලබන්නේ කුරුණෑගල මාස්පොත උද බදලව අංක 104 නිවතේ පදිංචි විමලා මහමිතව මහත්මිය විසින් දායකත්වයේ දරූ මහත්මියගේ පරලෝසපත් මෑණියන් වන ආර්.ජේ.එම්. රූපසිංහ මහත්මියද පියාණන් වන ටී.වී. රණවීර මහත්මාද ස්වාමි පුරුෂයා වූ හේරත් මහමිතව මහත්මාද දෙවන පුතා සංජය මහමිතව මහත්මාද සහෝදරයා වන ධර්ම රණවීර මහත්මාද සහෝදරි වන නන්දා රණවීර මහත්මියද ඇතුළු සියලු පරලෝක සපත් ඥාතීන් හිත මිතුරන්ටද සුජීවත සිටින ලොකු පුතා යසස් මහමිතව මහත්මාද දුව නිසංකා මහමිතව මහත්මියද පොඩි පුතා පණ්ඩුක මහමිතව මහත්මාද යන ඒ අයගේ පවුලවල සියලුම දෙනා සමාජිකාවන් නමින් ඒ ඇත්තෝ දායකත්වයේ දරුව හැම දෙනා ඇතුළු දායකත්වයේ දරුව මහත්මිය ඇතුළු සියලුම නෑහිත මිතුරන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ ඇත්තෝ මේ පින් අනුමෝදන් කරගනිත්වා. අප්‍රමාදීවම සසර දුක කෙලවර කර ගැනීම පිණිසම මේ පින් හේතුපනිශ්‍රය වේවා කියලා ඒ ඇත්තෝ ප්‍රාර්ථනා කරනවා, අදිෂ්ඨාන කරන්නට යෙදෙනවා. ගරු දේශකයන්න් වහන්සේ ඇතුළු සියලුම මහා සංඝරත්නයද ප්‍රාර්ථනා කරන බෝධීන් උතුම් නිවනින්ම නිවී සැනසේවා. මේ පින් සියලු දෙනා අනුමෝදන් වේවා. උතුම් නිවනින් නිවී සැනසේවා කියලා ආශිර්වාද කරන්නට යෙදෙනවා. සසංග සියල් බඹලොව වසන දෙවියනි උරඟ ගුරුළු යක්බෝ නරං අසුරයිනි නොළඟ මෙළඟ දිය ගොඩ සව් සතුනි සමග මෙපින් අනුමෝදන් සමසිතිනි වාත දෙරණට පටන් නොහැරම අකනිටා බඹලොව පටන් භූතයක් සෙන් වෙසන පිසසුන් මැසි මදුරු කුරු කුහුඹුවන් සතත මෙත හස මැද හසුන් යොත් හිත මිතුරුන් ඇති අහලුවන් අපේ ගුරුවර දෙමාපිය සහ සියලු නෑසියෝ ගනිත්වා මෙපින් උදේට පායන හිරු දෙවියන්ටයි සවසට පායන සඳ දෙවියන්ටයි අප සැමගේ ගුරුවර දෙමාපියන්ටයි සිහිකර පිං දෙමු නිවන් දකින්ටයි අප සැම ඇති දැඩි කළ දෙමාපියන්ටයි නිපුණ පුහුණු කළ ගුරු දෙගුරුන්ටයි මෙසියලු සක්වල වසනා බ්‍රහ්මදේව මනුස්ස සතරං අපාගත සියලු ලෝක සියලු සත්වයන්ටයි සිහිකර පිං දෙමු මෙත් සිතකින් නිවන් දකින්ටයි සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානංච යං බලං අරහන්තානංච තේජේන රක්කං බන්දාමි සබ්බසෝ සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානංච යං බලං අරහන්තානංච තේජේන රක්කං බන්දාමි සබ්බසෝ සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානංච යං බලං අරහන්තානංච තේජේන රක්කං බන්දාමි සබ්බසෝ අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච හතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු සුවිසි අනන්ත ගුණ බලයෙන් උතුම් සද්ධර්මාබෝධයම සැලසේවා. සුවපත් වේවා. තෙරුවන් සරණයි. දේශක්ඛයෝ නිබ්බානං